අද මාර්තු 25 වෙනිදා. සුබම සුබ උදෑසනක් වේවා මගේ ආදරණීය හිත් ඇත්තනි ඔයාලා හැමෝටම. උදේ කිරි එකක් බීලා මුලින්ම ආවේ වත්තට. මොකද ඊයේ වැස්ස හින්දා සුබහදාම අලුත් වෙලා. ගොඩාක් දවසකට පස්සේ වැස්ස හින්දා මුළු පරිසරයම වෙනස් වෙලා. ඉතින් මගේ පුංචි එළවලු පැල ටිකටත් වැස්ස කියන්නේ ආශිර්වාදයක්. ඉතින් මෙච්චර දවසත් අද පෑවෙල්ලේ වුණා මෙයාලා බලාගත්තේ ගොඩාක් ආදරෙන්. ඉතින් අද එයාලට දුන්න ඔය රැකවරණය හින්දා එයාලා අපිට තෑග්ගක් විදියට ඉතින් මේ විදියට ලස්සනට මල් පිපිලා තියෙනවා. මොකද සමහර පුංචි පැල තදාව රස්මියෙන් බේර ගන්න අම්මා පුදුම විදියට මහන්සි වුණා. පොළොව පොඩ්ඩක් හරි වේලීගෙන ඉද්දි වතුර දැම්මා. පුංචි කාලේ පුංචි දරුවෝ බලා ගන්නවා වගේ තමයි මේ ගස් ටික අපි බලාගත්තේ. පේනව නේද කුමුදු මල් හිනහෙන අපූරුව. ඉතින් දැන් හත වාරිය පැලෙත් ලස්සනට තියෙනවා. ඊට පස්සේ මං ආවේ ඉස්සරහ තනකොළ වැවිලා තිබ්බා. ඉතින් වැස්සත් හින්දා ඒ ටික ගලව ගන්න ඇත්තටම පහසු වුණා. කපපු ගහක අත්තක් ගෙනත් හිටියත් කරුවක් විදියට මෑකරල් වලට ගන්න පෑවිල්ල වැඩි නිසා පොළව හාරගන්න ටිකක් අපහසුයි. ඒ නිසාම අම්මයි මායි ඒ වැඩේ ටිකක් පස්සට දැම්මා. ඉතින් ඊයේ වැස්සත් එක්ක ඒ වැඩේ අද පහසු වුණා. ඉතින් මං එදා ඔයාලට කිව්වා නේ බීජයට එකම තැන ගොඩක් හිටවන්න එපා කියලා. ඉතින් අපි දෙන්න කරේ ඒ පැල මේ විදියට ගලවලා එක පුංචි වලකට පැල දෙක ගානේ මේ විදියට හිටවන්න. ඒ වැඩෙත් ඉවර වෙලා මෙන්න මේ කොටසේ මට හිතුණා පුංචියට ලස්සන්ට කුස්සියක් වගේ හදාගන්න. ඉතින් එතන කොහමද හදාගන්නේ කියලා මං ඉස්සරහට ඔයාලත් එක්ක අරන් එන්නම්කෝ. ඉතින් නාන්න කලින් කොණ්ඩෙට පුංචි ස්වභාවික සත්කාරයක් කරන්න හිතුණා. මොකද මේ ටිකේම කොණ්ඩේ ගැන කිසිම සැලකිල්ලක් තිබ්බේ නැහැ. ඒ විනාඩි කිහිපය ගෙවනකම් මං ගෙදර මොප් කරලා පිරිසිදු කරා. එතකොට මට ඒ වෙනුවෙන් කියලා වෙනම කාලයක් වෙන් කරන්න ඕනේ වෙන්නේ නැති නිසා. ඉතින් නාගෙන ආවට පස්සේ පුදුම බඩගින්නක් තිබ්බ එකක් මේ විදියට කාලා ඒ පුංචි බඩගින්න නිවාගත්තා. දවල් කෑම ටික උයා ගන්න අම්මට මේ විදියට පුංචි උදව්වක් දීලා
දවල්ට කෑම කාලා ටිකක් වෙලා ඉඳලා එළියට ආවා. ඉතින් වීඩියෝ එක මුල ඉඳලා අග වෙනකම් බලපු ඔයාලා හැමෝටම ගොඩාක් ස්තුතියි.